ඔයාට පෙනරි මෙතන මේ ෆිෂ් බෝල් ඇත්තින මේ අප්ඩේට් එකක් ගේන්න වෙන්න මට හදන ගොඩන මේ දැන් මේ මේම හොයාගන්න අමාරු නෑ මේ ඇතුලේ තියෙන නම් ඕ ඒ කලින් මගේ බෝ වෙලා තිබ්බා මෙතන මේ හද තියෙන්නේ හයිඩ්‍රිල්ලා මෙයා නම දන්නේ දන්න කෙනෙක් කමෙන්ට් එකක් දාන්න මේ මේ වන හොයාගන්න ඉච්චර අමාරු නෑ මේ වේලි වල එහෙම තියෙනවා මේවත් තියෙනවා කැලේ ඉන්න මම ඔයාලට පෙන්වන්නම් මේවා වේල තියෙනවා ඔයාලට පෙන්වන්නට මේ තියෙන්නේ මේවා වේලි වල හොයාගන්න ලේසි මේ මේ තියෙන්නේ මේ වේලි වල මේ මගේ තියෙනවා නම් එහෙම කඩලා ගන්න පුළුවන් ඒවා තමයි